අයිබෝන් ඔයාලා හැම දිනාටම යාළුවනේ. Welcome back to Kalyani One Kingdom channel. Today I would like to share with you how to attach a godet without a seam. ඉතින් මේ වීඩියෝ එක තුලින් අද මම ඔයාලට කියලා දෙනවා godet එකක් කොහොමද අපි seam එකක් නැතුව මූට්ටු නැතුව පහසුවෙන් රඳව ගන්න කියලා. ඉතින් මේ ටෙක්නික් එක උපයෝග කරගෙන ඔයාලට පුළුවන් ගොඩක් ලස්සන නිර්මාණ එලි දක්වන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ සඳහා මම පාට දෙකකින් රෙදි වර්ග දෙකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට මේක පුරුදු වෙනකන් කැමැති පහසුවෙන් පාලනය කරගන්න පුළුවන් රෙදි කොටසක් ගන්න. ඉතින් මේ විදිහට පාට දෙකකින් මම අරගෙන තියෙන වඩාත් පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන නිසා ඉතින් මං ඔයාලා හිතන්න මේ රතු පාට රෙදි කොටස තමයි අපේ සාය කියලා. ඉතින් මේ සාය සඳහා ගත්ත රෙදි කොටසට අපි මේ විදිහට හරි මැද හොයාගෙන මේ විදිහට මම ලකුණු කරගන්නවා අඟල් 10ක් ඉහළට. අඟල් 10ක් මේ විදිහට ලකුණු කරගෙන නැවත අඟල් භාගයක් මං ඉහළට ලකුණු කරගන්නවා. ඉතින් මතක තියාගන්න ඔයාලා අඟල් භාගේ ලකුණු කරගත්තට නැවතත් ඒ අඟල් 10 දක්වා විතරයි අපි මේක කපා ගන්නෙ. පසුව තමයි අපි අඟල් භාගේ කපා ගන්න. ඉතින් එතකන් අපි මෙතන අඟල් 10 දක්වා විවරය හදා ගන්නවා. ඉතින් මේක කරන්න අමාරු නැහැ. ඒත් එක්කම ඔයාලා ෆියුසබල් පාවිච්චි කරනවා නම් අපි අඟල් භාගයේ ගතු දෙනට පුංචි කොටසක් ඔයාලට පුළුවන් අයන් කරලා අලව ගන්න. ඉතින් මම මෙතනදී ෆියුසබල් දාන්නේ නැහැ. මම මෙතන තව රෙදි කොටසක් අරගෙන තියෙනවා අඟල් 12ක් පල්ල මම ඒක දෙකට නමාගෙන තියෙනවා. මම දැන් අඟල් 11ක් ඉහළට මේ විතර ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ අඟල් 11ම හරහටත් තියාගෙන මේ විදිහට අපි කෝන් එක ෂේප් එක නිර්මාණය කරගන්නවා. ඉතින් මේ godet designs ගොඩක් තියෙනවා. මම ඉදිරියේදී ඔයාලට එකින් එක කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ විදිහට හැඩයට කපා ගන්න. ඉතින් ඔයාලා මුලින්ම මේක කරනකොට කවදාවත් මේ ටෙක්නික් එක දන්නේ නැත්නම් කලින් මහලා නැත්නම් ඔයාලට අමාරුයි කියලා හිතේ ඒ උනාට give up කරන්න එපා. try කරන්න. මේක ඇත්තරම එහෙම අමාරු නැහැ. පුරුදු වෙනකන් තමයි ඔයාලට අමාරුයි කියලා දැනෙන්නේ. දැන් මම මේක මේ විදිහට කපා ගන්නවා. ඉතින් මේ සුදු පාට රෙද්දක් නිසා පොඩ්ඩක් ඇඳගත් එක පේනවා අඩුයි. ඔයාලා මේක පුරුදු වෙනකන් පාවිච්චි කරන්න පොඩ්ඩක් පාලනය කරගන්න පහසු කොටන් වගේ රෙද්දක්. දැන් අපිට මෙතන අඟල් භාගයක් ඉහළටත් ඒ වගේම පහළටත් ඒ කියන්නේ මේ දෙපැත්තටම උඩටයි යටටයි අඟල් භාගي අපි ලකුණු කරගන්නවා. ඉතින් මෙතනදී අපිට මේ විතර ලකුණු කරගන්න අවශ්‍ය වෙන්නේ අපිට මේ අඟල් භාග මේ විදිහට ඇඳට පස්සේ කැපිලා යන අංශය තමයි වඩාත් වැදගත් වෙන්නේ. අපේ මේ රතු පාට රෙදි කොටසට මේක ජොයින් කරගන්න. ඒ නිසා තමයි අපි මේ විදිහට මේ ඇඳ ගන්න. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයාලා කරගන්න යුතුමයි. මේ විදිහට ඇඳගෙන අපි මේක සම්බන්ධ කරගමු.
මෙන්න මේ පොයින්ට් එක තමයි අපිට අත්‍යවශ්‍ය වෙන්නේ. දැන් අපේ මේ රතු පාට රෙදි කොටසට මේක සම්බන්ධ කරගන්නකොට ඔයාලා හොඳින් බලන්න. මේ රතු පාට රෙදි කොටසේ අපි අඟල් භාගයක් ඉහළට ලකුණු කෙරුවානේ. මේ විදිහට මාක් එකක් දාගන්න මේ කන පිට නිසා. මෙතනදී හොඳින් බලන්න මම ඔයාලට කීප සැරයක් මේක පෙන්වන්නම් කොහොමද කරගන්නේ කියලා. මෙන්න මේ පොයින්ට් එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ පොයින්ට් එකට අපි ඉහළට ගත්තනේ අඟල් භාගේ. ඒ හරියටම මෙන්න මේ විදිහට තියලා පින් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට අපි පින් කරගන්න ඕනේ. මම මේක නැවතත් පෙන්වන්නම් කොහොමද කරගන්නේ කියලා හොඳින් බලන්න. මොකද ඔයාලා මෙතන හරියට කරගත්තේ නැත්නම් මේ ගෝඩෙට් එක ඔයාලට පහසුවෙන් මේ රෙද්දට සම්බන්ධ කරගන්න බෑ. ඒ නිසා තමයි මම මේ විදිහට කාලය අරගෙන ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක මනා නිමාවකින් කරගන්න ඕන නම් හරියටම නීට් එකට කරගන්න ඕනේ. නැවතත් බලන්න. මේ අඟල් භාගයට අපි ලකුණු කරගත්ත තැන මෙන්න මේ විදිහට පින් එක රඳව ගන්න. දැන් හොඳින් පේනවනේ. දැන් අපි මේ විදිහට රෙදි කොටස තියාගෙන මෙන්න මේ විදිහට හරව ගන්න. මේක හරව ගන්නකොට ඔයාලට පේනවා ඇති ඉහළට යනකොට සුදු පාටින් අපි මේ කපාගත්ත ගෝඩෙට් එක මෙහෙම පැත්තක් පේනවා. එන්නේ ඒ විදිහට තමයි මේක තියෙන්න ඕනේ. මොකද අපි මේක මහනකොට ඩාට් එක හැඩයක තමයි මේක රතු පාට රෙදි කොටසින් මැහෙන්නේ. ඒ කියන්නේ ඉහළට යන්න යන්න මෙහුම් වාසි අඩු වෙගෙන යනවා. මොකද අපි වෙනම මෙහුම් වාසි මේ රෙදි කොටස් වලට තියාගෙන නැහැනේ. එතකොට මේ තියෙන කොටසින් තමයි අපි ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඉතින් මේ ඉහළට යන්න මේ විදිහට හේනි වේගන යනවා. ඔයාලට පේන අපි සාමාන්‍යයෙන් ඩාට් එකක් මහ ගන්නකොට මේ හැඩයෙන් එන්නේ මේ විදිහට තමයි. ඔයාලට මතකයිනේ අපි අඟල් භාගයක් ඉහළට ලකුණු කෙරුවා. ඒ තැන දක්වා තමයි මේක මහ ගන්න ඕනේ. අර අපි පින් එකක් ගහගෙන තියෙන්නේ. ඒ අඟල් භාගේ ඉහළට එනකොට ඔයාලට පේනෝනේ පැහැදිලිව හොඳින් බලන්න. මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕනේ. දැන් අපි මේක මහ ගමු.
ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඉතිරි කොටස කරගන්නේ කියලා. දැන් මම මේ විදිහට වාටිය පැත්තෙන් තමයි මහගෙන ඉන්නේ. ඔයාලා හිතන්නකො මේ සායේ වාටිය කියලා. දැන් අඩු වේගෙන එනවා මෙහෙම වාසි. මේක නිවාඩුව කරගන්න. දැන් ඉහළට එනකොට ඉන්දිකට්ට ඇතුළට දාලා නැවතත් හරවලා මහන්න. මේක රිවර්ස් කරන්න යන්න එපා. එතකොට ලස්සනට ෂේප් එක එන්නේ නැහැ, ගුලි වෙනවා. එහෙනම් මේ විදිහට ඉන්දිකට්ට ඇතුළට දාලා හරවලා නැවතත් භාගයක් දක්වා මහගෙන එන්න. එතකොට මේ අපේ මැහුම් බුරුල් වෙන්නේ නැතුව හොඳට ආරක්ෂා වෙනවා. මේ ඇති. දැන් මම මෙතනින් නවත්තනවා. දැන් මම මේ පින් එක ගලව ගන්නවා. දැන් බලන්න මම මොනවද කරන්නේ කියලා. අපි මේ රෙදි කොටස අරගෙන මේක හරවනවා මේ විදිහට. හරවගෙන ඔයාලට මතකයිනේ අපි අඟල් භාගයක් ඉහළින් තිබ්බා. අපි මෙන්න මේ විදිහට දැන් කපා ගන්නවා ඇතුලෙන්. රතු පාට රෙදි කොටස තමයි කපා ගන්නෙ. මතකනේ සුදු එක නෙමේ. අපි අඟල් භාගයක් ඉහළට ලකුණු කරපු තැන තියෙනවානේ. එන්න එතන දිගටම මේ විදිහට අඟල් භාගෙ දක්වා අපේ විවරය අපි වැඩි කර ගන්නවා. එක්කනේ. දැන් මේ කොටස අපි අල්ලගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ අනිත් කොටස අල්ලගන්න. හොඳින් බලන්න. අර විදිහටම අපි තියාගෙන චෝකියකින් ඇදගමු. හැමතිස්සෙම මතක තියාගන්න මේ කෝන් හැඩයට ගත්ත රෙදි කොටස යටින් තියාගන්න. අපේ සායට ගන්න රෙදි කොටස මේ විදිහට උඩින් තියෙන්න තමයි අපි පින් කරගන්න ඕනේ. අර විදිහට තමයි පින් කරගන්නේ. එතකොට අපිට මෙහෙනකොට ඩාට් එක හැඩයට තමයි එන්නේ. උඩට එනකොට අඩු වෙනවා, පහළට එනකොට අඟල් භාගෙ දක්වා වැඩි වෙනවා. දැන් මම මේ විදිහට ඇඳ ගන්නවා. ඉතින් මේ විදිහට ඇඳ ගන්න අත්‍යවශ්‍ය නැහැ. ඒ වුණාට මම ඔයාලට කියලා දෙන්නේ. එතකොට ඔයාලට මේ පිළිබඳව හොඳ අවබෝධයක් ඇති කරගන්න පුළුවන් වෙන නිසා. දැන් අපි මේක මහගමු. නැවතත් මේ විදිහට වාටි ඉඳලා තමයි අපි පටන් ගන්නෙ. ඒ වගේම මම රිවර්ස් කරන්න යන්නේ නැහැ. අර විදිහටම මහගෙන භාගයක් දුරට නැවත හරවලා මහ ගන්නවා. එතකොට අපේ මේ මැස්ම හොඳින් ආරක්ෂා වෙන නිසා තමයි අපි එහෙම කරගන්නේ. ඒක රිවර්ස් කරගන්න ගියොත් එහෙම අපිට අවශ්‍ය වෙන අර ට්‍රයැන්ගල් හැඩය ගන්න අමාරු වෙනවා. ඉතින් සම්පූර්ණ එක දිගට මහ ගන්න ක්‍රමයකුත් තියෙනවා. එකට අපේ අතේ නූල් ඇදගෙන ඊට පස්සේ එක දිගටම
මේක නවත්ත නැතුව එකපාරම මහ ගන්නත් පුළුවන්. මං ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට ඒ විදිහට කොහොමද කරගන්නේ කියලා දෙන්න. ඉතින් මේ තියෙන්නේ අපි අල්ලගත්ත අපේ ගෝඩෙට් එක. දැන් මේක ඔයාලට ඕලොක් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ සුදු පාට රෙදි කොටස අඟල් භාගේ තියෙනවා මේ වාසි. හැබැයි ඇතුලෙන් අපිට අඩු වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි අපිට හැඩේ ගන්නකොට ඒ විදිහට මෙහෙව්වේ නැත්තම් මේ විදිහට ෂාප් එකට ගන්න බැරි නිසා ඒක ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක ඕවලොක් කරගමු. ඉතින් ඕවලොක් කරගන්න ඇත්තරම අමාරු නැහැ. හැබැයි මේක කල්පනාවෙන් කරගන්න. මේ විදිහට එක දිගටම කරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට නැවතත් මුල්ලෙන් පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අනවශ්‍ය නූල් කොටස කපලා ඉවත් කරගන්න. ඉතින් මං හිතනවා යම් දැනුමක් ඔයාලා මේ වීඩියෝ එකෙන් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට්ස් එකක් සඳහන් කරන්න අමතක කරන්න එපා. ඉතින් මං ඉදිරියේදී සතියට වීඩියෝ 2-3ක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මාස කිහිපයක්ම ඔයාලට වීඩියෝ අරගෙන ඉන්න බැරි වුණා. ඒ ගැන ගොඩක් කනගාටුයි. ඉතින් මට දැන් වෙලාව තියෙන නිසා ඔයාලට දිගටම වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් ක්ලාසස් කරන්න කැමති අය ඔයාලට පුළුවන් මම දාලා තියෙන ටෙලිෆෝන් නම්බරය මගෙන් මාව සම්බන්ධ කරගන්න. ඉතින් ඔයාලට පේනවා මේක ඇත්තරම අමාරු නෑ. හැබැයි කල්පනාවෙන් ඔයාලා කරගත්තොත් ලස්සන නිමාවකින් ඔයාලගේ ඩිසයින්ස් කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මනාලියන්ගේ ඇඳුම් මහන ඔයාලටත් ඒ වගේම විශේෂ අවස්ථාවලට ලස්සනට ගවුම් මහනකොට මේ ටෙක්නික් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. So I hope you have learned something new today. If you like, don't forget to subscribe to my channel and please don't forget to like and share with others. So thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye. ඉතින් යාළුවනේ ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි මාත් එක්ක රැඳිලා ඉඳලා මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් නැවතත් හමු වෙමු වටිනා වීඩියෝ එකකින්. ඔයාලා හැමදෙනාටම අයබෝවන්. සුබ දවසක්.